මට අහවල් පුද්ගලයා කොඩි විනයක් කළා කියන එක හිතන එකත් අකුසලයක්ද ගරු ස්වාමීන් වහන්ස? හේරුවන් කරේ සද්ධාව නැහැ. තේරුණා. දැන් මට කොඩි වින කරන්න කියන්නකෝ. මෙතන කපු මහතුරු 100ක් ගෙනල්ලා. දැන් මට බුදුරයන් වහන්සේ විශ්වාසයි. තේරෙනවද? කොඩි වින 100ක් කළත් මං හෙට මැරෙන්න තියෙනවා නම් මං හෙට මැරෙවි. තව අවුරුදු 25ක් මං ජීවත් වෙන්න තියෙනවා නම් තව අවුරුදු 25ක් ජීවත් වෙයි. ඒක කොඩි විනයකට කරන්න බෑ කියලා මට විශ්වාසයි. තේරෙනවද? ඒ නිසා සද්ධාව තීන කෙනා කවදාක්වත් ඒ වාට යට වෙන්නේ බිය වෙන්නේ සද්ධාවේ දුර්වලභාවය නිසාමයි ඒ වාට යට වෙන්නේ. සද්ධාවේ දුර්වලභාවය නිසාම. ඒ නිසා කොතනකද හෝ අපිට ප්‍රශ්නයක් ගැටලුවක් මතුවෙනවා නම් ඉදම සම්බන්ධය වේවා, ගේ සම්බන්ධය වේවා, ලෙඩ රෝගයක් සම්බන්ධ වේවා, ඥාති සම්බන්ධයක් වේවා මොන හෝ ගැටලුවක් මතුවෙනවා නම් ඕනා අපි දක්ෂ වෙන්න ඕනේ කුසලයේ තුල ශක්තිමත් වෙන්න. කුසලයේ තුල ශක්තිමත් වෙන්න. කුසලයේ තුල ශක්තිමත් වෙනකොට මේ මනුස්ස ලෝකයේ ආශ්‍රිතව තියෙන සම්‍යක්දෘෂ්ටික බලවේග. මේ මනුස්ස ලෝකයේ ආශ්‍රිතව ඉන්නවා බොහොම බලවත් යක්ෂ කොටස්. පිනට කැමති සම්‍යක්දෘෂ්ටිකයි. ඒගොල්ලෝ දෙවිවරු වගේ මහා සේනාවක් පිරිවරත් එක්ක ඒගොල්ලෝ ඉන්නේ. ඔබ පින් කරන්න පින් කරන්න කුසලයේ වඩන්න වඩන්න මේ සම්‍යක්දෘෂ්ටික බලවේග ඔබේ ළඟට එනවා. මේ සම්‍යක්දෘෂ්ටික බලවේග ඔබේ ළඟට එනකොට මිත්‍යා දෘෂ්ටික බලවේගවලට ඔබ ළඟ රැඳෙන්න ඉතින් ඔබ තුල විශ්වාසයක් තියෙනවා මෙහෙම මෙහෙමයි කියලා. ඒ විශ්වාසය නැත්තම් අපි නැටි ප්‍රේතයෝ gedara ඇති කර ගන්න. හුඟාක්ම ඔය හුඟ දෙනෙක් ප්‍රේතයන් ඔය ප්‍රශ්න කියන්නේ මේ නැටි අය තමයි උන්නති කරගෙන තියෙන්නේ. ඇයි නැටි අය ඇති කරගන්නේ සද්ධාවේ තියෙන දුර්වලභාවය නිසා. ඒ නිසා සද්ධාවෙන් පරිපූර්ණ වෙච්ච තැනදී එයා දකිනවා මහා බ්‍රහ්මයා බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. සක්‍රයා බුදුරජාණන් වහන්සේට වන්දනා කරනවා. මේ ශක්විති රජුරුව බුදුරයන් වහන්සේට වන්දනා කරනවා. ඒ නිසා බුදුරයන් වහන්සේට ඉහළ කෙනෙක් මේ ලෝකේ නැහැ. එහෙනම් ඒ ඉහළ කෙනා බුදුරයන් වහන්සේ සරණ ගියා නම් කොහෙවත් ඉන්න ප්‍රේතේකුට යක්ෂයෙකුට මට කැමක් කරන්න බෑ කියන විශ්වාසය ඇතුළේ තියෙනවා. ඒ විශ්වාසයම තමයි අපිව මේ ප්‍රශ්නේ එළියට ඇදලා දාන්නේ ඕන. ඒ විශ්වාසය නැති කෙනා රැට හුණෙක් කෑ ගැහුවත් ඇඟට වැටුණත් ප්‍රේතෙක් අත්තු කළා කියන කාරණේ දකින්නේ. මොකද යාට ඒ විශ්වාසය නැහැ. එයා දකිනවා ප්‍රේතේකුටත් Tamanට බලපෑම් කරන්න පුළුවන් පල්ලෙහා තැනකයි මම විශ්වාසෙ නැහැ. ඒ විශ්වාසෙ තියෙන කෙනා මොනම ප්‍රශ්නයකටවත් බයක් වෙන්නේ නැහැ. මොකද එයා බුදුරජාණන් වහන්සේ කෙරෙහි විශ්වාසයෙන් අර සියලු දේ නිෂේධ කරලා දානවා. ඉතින් ඒ සද්ධාවේම දුර්වලතාවයක් තමයි අන්න සීල උතුම්ට මිනිස්සු දුවන්නේ. ඒ සද්ධාවේ දුර්වලතාවේ නිවැරදි වෙන තැන එයා නැවත ඕවට යොමු වෙන්නේ නැහැ.